මහත්තයෝ මම අද ඉන්ටර්නැෂනල් ඔන්ලයින් YouTube video එකක් බලලා අලුත්ම ක්‍රමයකට චොක්ලට් කේක් එකක් හැදුවා. මොකක්? චොක්ලට් කේක්? මේක දැක්කම මට හිතෙන්නේ පාර අයිනේ තියෙන පාර කැටයක් කියලා නෝනේ. ඔයාට කවදාවත් මගේ අගයක් නෑ. දැන් ඕකෙන් කෑල්ලක් කාලා රස කොහොමද කියන්න. නැත්තං අද රෑට කෑම නෑ. වෙන මොනවා කරන්නද නේ? කෑල්ලක් කන්නත් එපැ. හා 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 හා. කොහොමද මහත්තයෝ රස? මාරම ෂොට් නේද? ෂොට් කියන්නේ නෝනේ. මගේ කට ඇතුලේ තිබ්බ දත් තුනක් එක පාරටම ඉන්ටර්නැෂනල් ඔන්ලයින් වෙලා අතුරුදහන් වුණා වාගේ දැනෙනවා. මොකද්ද කිව්වේ? නෑ නෑ, මම කිව්වේ මේක කේක් එකක් නෙවෙයි. මාරම ගුණ සිංහල බෙහෙතක් වගේ කියලා. හැබැයි මට එක පාරටම බඩේ අමාරුවක් හැදුනා නෝනේ. මම දුවනවා වොෂ්රූම් එකට. ඩක ඩකස් ඩක් ඩකස් ඩක් ඩක්. මහත්තයෝ අවම වොෂ්රූම් එක ඇතුලේද? කේක් එක ඇත්තටම එච්චරම නරකද? අනේ නෑ නෝනේ, කේක් එක මරු. හැබැයි ඊළඟ පාර කේක් හදද්දි YouTube video එකේ දාන්න කියපු කේක් පවුඩර් වෙනුවට අර සාලේ මේසෙ උඩ තිබ්බ මදුරු කුඩු පැකට් එක පටලවගෙන දැම්මේ නෑ නේද කියලා පොඩ්ඩක් චෙක් කරලා බලන්න. මගේ බඩ ඇතුලේ ඉන්න මදුරුවෝ ඔක්කොම. අයියෝ මම මදුරු කුඩුද දැම්මේ? අයියෝ අයියෝ අයියෝ.